Hai Bu, ada betul lah Iwan. Hai Bonse. Hai Bonse. Hai Hai Bu. Hai Bonse. Hai Bu. Hai, dua ribu tiga ada apa di sini? Pasti ini pada ini, ini kayak gimana karena? Walau kelar di ini. Tapi pasti ini pada Oh, ini, di ini, ada di ini, ini kayak gimana karena ini. Hari. Apa mau kalah nih ini? Dino jaga kalah betul. Terasa. Subas. Bas gini, nah ini nanti ini per. Lab. Hah? Lab. Nah, ayo. Video kan, emang video kan. Emang video on kan? Oh, kelas kan sama dulu video on kan? Nih deh. Subas mau kita kerjain nanti. Mana nih lagi dia? Tapi ini kerja ada. Also. Denuri. Kerasa. Denuri. Kerasa. Kanuska. Kerasa. Yenuji, Kerasa. Minuli, Anumas, Keren deh, baru nggak sih udah head lady ya mana? ayo keren keren nih, Udah head lady. apa tuh nih tuh Iya saat si guru ada itu. apa tuh nomor tuh nih? Iya beda lah cerita ini. Kata baik kali, kata baik kali. Hah? Tapi, tahu lo model ada daftar gaji biar kira. Jadi kalau nih, ada tiket kira kamu tuh ke Tumi, Tumi itu mana? Nah, nongkat dan nggak putih. Nongkat dan, saya kira Tumi, Tumi. Tumi. Yenuji kira ada Yenuji. Terus. Kok anik kata tuh iya, orang normal. Hah? Kalau orang ini boleh. Jenul, Jenul keral. Lama pakai kamera apa dekerannya ini? Ah, hari kemana? Tiut dia keral. Nasa me mage ti utte ka ave nansa mata. Ya, ini mana grup lagi? Mama inne sar ada link ke dapu grup pakai. Hah? Ada sar link ke dapu grup pakai inne. Ini kan tiut bilang sih. Ini kan teman tiut kan. Oh ya, ada ini nih. Ada saya di kelas kan join ini kaget ini. Sisa tiut kan kau tuh. Makin grup pakai orang ini mana ada? Makin grup pakai ini mana ada? Ini grup pakai. Dan juga kerana tadi untuk dia. Kerasa. Dia unulah. Kerasa. Mahima. Mahima, kerana anda. Busi itu. Nanti. Hai, kerana anda. Apa tu guna? Hah? Apa tu guna? Amat tak kau ini, Gisa di bangkit awal ya dah. Oh. Itu kan maju lagi di rute garang dong dia. Apa tak kau hendap ya? Apa tak kau hendap? Terus si ini cut cut kerada. Hasangga. Saya mau ke kafe di rute kan ya? Aiyeh, oh grup kerja mana putih? Eka gahagan na beri una. Tiga, tolongin.
ഏറ്റവും വലിയ ഹരിയാണേ റൈറ്റ് പ്രിന്റ് ഔട്ട് ഗാനോ മമ്മി കേ അത ഈ ഇതാപ്പ കന്നവേ മേക്ക് മമ്മ ദാല തന്നെ ഓ സ്പീക്കർ കേണോ ഇത് മേക്ക് മമ്മ തെമ്മേ നമുക്ക് മമ സന്തുത അറിയാൻ പറ്റി ഗിയെ സന്തുത റൈറ്റ് ഗിയെ സന്തുത ബാ ഗിയെ സന്തുത ബാ മെലി ഉട്ടക്ക് ദാല റൈറ്റ് ഇത് പാസേ ഹത്തറിനി പാടുമേ പസനി പാടുമേ കേരള തീര ലിങ്ക്സ് ടിക്കാത്ത ദാല തീയണോ എന്റെ പരീക്ഷ നമ്മൾ ബാലാണ് മെസ്സേജ് ദാല തീയണോ റൈറ്റ് സന്തുത തേമേ മമ്മി അതില്ല അത് സെൻസുറാല അറിയത് ඊට අමතරව මේක මම ආයෙ දැම්මා බ්‍රහස්පතින්දත් දාලා තියෙනවා ඔබට ගුරුප් බලන්න ඒක වෙලා තියෙනවා රයිට් බ්‍රහස්පතින්දත් දාලා තියෙනවා එතකොට හරිද ගුරුප් එක බලන්න ඕන හොඳයි අපි එහෙනම් වැඩි කරමු මතක් කරන්න අද අම්මා අම්මටයි තාත්තටයි මේ ටියුට් එක ගන්න ඒනි කියලා උඩ ගෲප් බලන්න කියලා තමාර දෙමව්පිය ගෲප් බලන්නේ නැහැ මොනවද දාලා තියෙන මැසේජ් බලන්නේත් නැහැ මේ දෙමව්පියෝන්ගේ සමහරක් වෙලාවට කැපවීම මදි ඉතින් මේ දැන් අතරම දැන් මගේ දැන් මේ ක්ලාස් එකට ගොඩක් අය අහලා තියෙනවා ගෲප් එකට එකතු වෙලා තියෙනවා නමුත් පන්ති ඉන්න බලන්න කී දිනෙද කියලා ඒ කියන්නේ දෙමව්පියන්ටත් අමතක වෙනවා ఫిజికల్ క్లాస్ ప్రవాహన ప్రశ్న సిగ్నల్ వెళ్ళేట సిగ్నల్ నెత్తన్న అమారు ఎత్తన కరా సిగ్నల్ తీయండి ఇది సిగ్నల్ అడుపాడు తీవ దర్వాణి తమ రికార్డింగ్ దా ఇది కూడా ఫిజికల్ క్లాస్ చేరిన కెపవీమ తీరా దేవోపయోగి అప్పుడు దక్కిన ఈ కెపవీమ అడుమ దారు సీని విస్సక్కత్ మీ ఆన్లైన్ క్లాస్ ఇక్కడ తీయండి ఏకైన గ్రూప్ ఇక బలన్న మన దాల తీయండి ట్యూట్స్ ఏలా అరం తిన్నోడు అది సమాజం మన పెద్ద ట్యూట్ కక్కడ పరాక్రమ మన కూడా మతక్కరా ఇది పులవా మేక దాల తీ సంతోషం ගියේ සෙනසුරාදා ක්ලාස් එකේදී කිව්වා පාඩම ඉවරයි ටියුට් එක කරන් එන්න කියලා. හරිද? ඉතින් අර ඒ කැපේම දවවගේ පැත්තේ තියෙන්නත් ඕන. හ්ම්. ඕකේ. අපි එන බලමු. හොඳයි. දැන් ටියුට් එක නැති ළමයි අනුතර උත්තර ටික මේක ලකුණු කරගන්න පොතක අංක දාලා ප්‍රශ්න අංකේ මේ සෝරි ප්‍රශ්න අංකේ දාලා උත්තරේ තියෙන මේ අංක දාගන්න. දාගෙන මේ ටියුට් එක අනිවාර්යයෙන්ම ආරම්භ කරන්න ඕනේ. තන් ඉන්න පස්සේ. පාසදා පළතුරු අතරේ අඹුල් රසිත පළතුරු තෝරන්න අංකයට බලන්න. නාරක්. ඔව් නේ. උක මොකද නේද? මෙතන තියෙනවා ගස් ලබු තියෙනවා. නාරන් තියෙනවා. කෝලි කුට්ටු තියෙනවා වරක තියෙනවා. එතකොට මෙතන අඹුල් රහ දෙන්නේ නාරන් නේ ඇයි නාරන් ඔල මේ අඹුල් රසයේ හේතුව මොකද්ද නාරන් වල මේ මේ අඹුල් රසයේ හේතුව මොකද්ද මොකද හේතුව ඒක අම්ලයක් ඔව් නාරන් වල අම්ල අඩු වීම නේ නාරන් වල අම්ල අඩු වෙනවා ඒක තමයි අඹුල් රසයේ හේතුව මොකද්ද අඩංගු වල අම්ලේ නාරන් වල මේ නාරන් වල අඩංගු අම්ලේ මොකද්ද సుక్రోస్
සුක්‍රෝස් කියන ක්‍රෝස්ගේ සීනියර් ඩං සීනි කියලා. සීනි එක සීනි තියෙන්නේ සුක්‍රෝස් කියන සීනි අඩංගු වීම තමයි ඒකට හේතුව. ඕකේ පහත සඳහන් ද්‍රව්‍ය හතරින් ලිස්සන සුළු ද්‍රව්‍ය තෝරන්න. ඔව් ලිස්සන සුළු ද්‍රව්‍ය නේද අපි ඉඳලා ගත්තා. ඔව් උත්තරේ මොකක්ද කියන්නේ? සබන් සබන් එහෙනම් සබන් නේ. සබන් තමයි ලිස්සන. එතකොට අපි ඉගෙන ගත්තා බස්ම වල තියෙන ලක්ෂණ. අම්ල වල තියෙන ලක්ෂණය තමයි අමුල් රසයක් පැවතීම. බස්ම වල තියෙන ලක්ෂණ ඇත්තම කීපයක් තියෙනවා ලක්ෂණ නේද? සමහර බස්ම කියන්නේ ගොඩාක් බස්ම ඇත්තම ලිස්සන සුළුයි. සබන් ගත්තොත් සබන් ලිස්සන. ටූත් පේස් ගත්තොත් ඒකත් ලිස්සන සුළු භාවයක් තියෙනවා. නේද? බස්ම වල තියෙන ලක්ෂණ තමයි ලිස්සන සුළු වීම. අනිත් එක තමයි සමහර බස්ම මොන රසද තියෙන්නේ? සමහර බස්මල තියෙන රසය මොකක්ද? අම්ල නම් ඔබුල්. බස්ම නම් තිත්ත රසයක් තියෙන. මොකද්ද? තිත්ත රසය. තිත්ත රසය. රයිට්? බැරි වෙලාවත් ප්‍රශ්නයක් අහලා තිබ්බොත් තිත්ත රසයක් පවතින රසායන ද්‍රව්‍ය. එතකොට ඔන්න තියෙන අම්ල තියෙනවා නේ, අම්ල ජාති තියෙනවා. ඔන්න බස්මල තිබ්බොත් බස්මල තමයි උත්තරේ දෙන්නේ. හරි? අම්ල බස්ම වෙන්කර හඳුනා ගැනීමට සුදුසු ද්‍රව්‍යයකි. ඒ කියන්නේ දර්ශකයක් නේ. අම්ල බස්ම වෙන් කරලා හඳුනා ගන්න අපි පාවිච්චි කරන්නේ දර්ශක නේද? එතකොට අපි ඉගෙන ගත්තා ඔගොල්ලෝ දර්ශක වර්ග දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන් නේද? ඒ කියන්නේ එකක් තමයි අපේ නිවසේදී සාදාගත හැකි දර්ශක, අනිත් එක තමයි විද්‍යාගාරයේ භාවිත කරන දර්ශක නේද? රයිට්. එතකොට මෙතන අහනවා මෙතන දාර්ශනිකය මොකක්ද කියලා අහනවා. මොනවද කියන්නේ දාර්ශනිකය කියලා? ලිට්මස් පත්‍ර. ඔව් නේ. ඒකට උත්තරේ තමයි මොකද? ලිට්මස් පත්‍ර. එතන මෙයා තමයි දාර්ශනිකය. සබන් දියර කියලා කියන්නේ බස්ම. දේහුසි කියලා කියන්නේ අම්ලය නේද? කොහොම ඒක ඒ කියන්නේ හරියට සඳහනක් නැහැ. උදාසීන ද්‍රව්‍යයක් වෙන්න පුළුවන්. හරි කොහොම හරි දාර්ශනිකයක් වෙන්නේ. මේක තමයි දාර්ශනිකය. ලිට්මස් පත්‍ර. දැන් ටියුටර් ගත්ත ගම එනවාර මේ ප්‍රශ්න අංක දාලා උත්තර ටික දාගන්න. ඈ ටියුටර් ගන්නවද? ටියුටර් එක එන්නේ නැත්නම් මට මැසේජ් එකක් කරලා දාන්න පුතේ ක්ලාස් එකට කලින්. අඩුම දාන්න. නේ දැන් හෙට උදේ පන්ති තියනවා කියලා දන්නවා නේ. දැන් මම හදිස්සියෙම දැන් මම උදේට මැසේජ් එකක් දානවා. සුබ උදෑසනක් වේවා පන්ති ඔබ දින කට්ටිය මතක් වෙන. ඒ කියන්නේ කට්ටියට ඇහැරේ. ඒ දාන්න කොටද? හරි තමන කට්ටිය මේ නින්දේ නින්නේ පහවරක උඩ පොඩි කීර්තිමත් තමයි කරන්නේ නේ කූත. ලින්ක් එකේ වරෝ රෑට. හරි රෑට වරෝ. එතකොට ටියුට් එක මොනවද ටියුට් එකක් තියෙනවා නම් මට මැසේජ් දාන්න සර්. හෙට ක්ලාස් එකේ ටියුට් එක මොකක්ද? එතකොට දාන්න. එලේ නැත් මොන ප්‍රශ්නයක් තියෙනවා? හරි හතරවන පීඑච් කඩදාසි ප්‍රයෝජනවත් වන්නේ පීඑච් කඩදාසි එකට වැදගත් වෙන්නේ අම්ල හඳුනා ගැනීමට. හරියටම අම්ල හඳුනා ගන්න පීඑච් පාවිච්චි කරන්න පුළුවන්ද? නේද? අම්ල හඳුනා ගන්න පීඑච් පාවිච්චි කරන්න බස්ම හඳුනා ගන්න පුළුවන්. පුළුවන් බස්ම හඳුනා ගන්නත් පුළුවන්. ලවණ කියන්නේ මොනවද? උදාසීන ද්‍රව්‍ය නේ. ලවණ කියන්නේ උදාසීන ද්‍රව්‍ය. එතකොට මුත්තේ මේ තුනටම මුලවන් කියලා උත්තරේ මොකද්ද? ඉහත සියල්ල නේ. ඉහත සියල්ලටම pH කඩදාසි පාවිච්චි කරන්න පුළුවන්. බස්මේට දැමූ විට රෝස පැහැති වර්ණයක් ලබා දෙන්නේ පහත කවරක්ද? බස්මේට දැමම රෝස පැහැයක් ලබා දෙනවා. කවුද? ෆිනොප්තලින් ද්‍රවණි. ඔව්. අවල නිල් ලිට්මස් පත්‍ර බස්මේට දැම්මොත් මොන පැහැයක් ලබා දෙන්නේ? නිල්.
නිල් බස්මකට දැම්මොත් මොන පෑයද දෙන්නේ උදේ? නිල් එක බස්? වර්ණ වෙනසක් වෙනවද? නෑ. නෑ. ඒ කියන්නේ එයා පාට නිල්නේ. නිල්ම තමයි නිල්. මේ පාට වෙනසක් වෙන්නේ නැහැ. පීඑස් පත්‍ර බස්මකට දැම්මොත් ලබා ගන්න පුළුවන් වර්ණ මොනවාද? පීඑස් පත්‍ර බස්මකට දැම්මොත් ලබා දෙන්න පුළුවන් වර්ණ මොනවාද? පොළ නිල් දම් නිල් දම් නේද? අංක ගත්තොත් එහෙම අංක 8 සිට 14 දක්වා තියෙන වර්ණ වලින් මොකක් හරි එකක් වෙන්න පුළුවන්. හරි? බස්මයට දැම්මොත් ඒ කියන්නේ ප්‍රබල බස්මයක් නම් දම් නේද? දුබල බස්මයක් නම් කොළ. ඈ ටික සාමාන්‍යයෙන් හොඳ බස්මයක් නම් කියන්නේ ප්‍රබලයි දුබලයි අතර මේ සාමාන්‍ය බස්මයක් නම් එක දෙන්න පුළුවන් නිල් පාට වර්ණය දෙන්න පුළුවන්. රයිට්? ඒක තමයි වර්ණ පරාසය. බස්ම වල දින වර්ණ පරාසය. ෆිනොක්ටරින් කරන්නේ බස්මකට දැම්මොත් මොකද වෙන්නේ? ෆිනොක්ටරින් මොන පාටද? ෆිනොක්ටරින් වල අවර්ණයි. නේද? ෆිනොක්ටරින් කියන්නේ අවර්ණ ද්‍රාවණය. මෙයා බස්මකට දැම්මොත් ලබා දෙන පාට මොකද්ද? රෝස පාට. ඔව් රෝස පාට ලබා දෙනවා. රෝස පාට ලබා දෙනවා. මෙතන වෙන ගත්තොත් මෙතන වෙන ද්‍රවණය මොන පාටද? පහ පාට. පහ පාට. ඒක බස්මකට දැම්මොත් ලබා දෙන වර්ණය කහ. පහම තමයි. පාට වෙනස් වෙනවද? නෑ. නෑ. ඒක පාට වෙනස් වෙන්නේ නැත. පහම තමයි නේ. එතකොට ප්‍රශ්නෙට උත්තරේ මොකක්ද? ප්‍රශ්නෙට උත්තරේ දරුවෝ මෙන්න මේ නේද? ෆිනොක්ටරින් රාම. දැන් එක දැන් ටියුෂන් එක තිබ්බනම් මෙන්න මෙව ලියා ගන්න පුළුවන් ඔයාලගේ. රයිට් නේද? මේ මේ දේවල් ලියා ගන්න පුළුවන්. හරියටම පහත දිය ද්‍රව්‍ය අම්ල බස්ම හා උදාසීන ද්‍රව්‍ය ලෙස වෙන් කර දක්වන්න. ඒ සඳහා අදාළ ද්‍රව්‍ය නියමිත බඳුනට යහ කරන්න නේද? රයිට්. මොකද කියන්න බලන්න. මෙතන තියෙනවා නේද? අම්ල තියෙනවා, බස්ම තියෙනවා, දෙපැත්තේ තියෙනවා ලිස්ට් එක. මෙතන තියෙනවා අම්ල, උදාසීන, බස්ම. අදාළක යා කරන්නයි තියෙන්නේ. බලන්න. ලුණු ද්‍රාවණය මොකක්ද? උදාසීන. ඔව්. ලුණු ද්‍රාවණය කියන සුත්‍රය උදාසීන. ඒ කියන්නේ ලවණය, ලවණ වෙලා උදාසීන. දොඩංගුස අම්ල. අම්ල. අම්ලය නේ. දොඩංගුස කියලා කියන්නේ සිට්‍රික් අම්ලය තියෙන්නේ. ඒකයි දුබල දුබල අම්ලයක්. හරි දුබල අම්ලයක්. කුණු දියර පශ්මය. කුණු දියර කියලා කියන්නේ බාස්මයක් නේ. කැල්සියම් හයිඩ්‍රොක්ස්. ඒක ඕන නම් මෙතන ලියා ගන්න. කුණු දියර කියලා කියන්නේ කැල්සියම් හයිඩ්‍රොක්ස්. සබ්දයක් දාලා තියෙනවා මොකද? රේල් එකක් හරි ටීවී එකක් හරි ඔෆ් කරන්න. ඒ දොඩංගුස වල තියෙන සිට්‍රික් කියන අම්ලය. නේද? ලුණු කියලා කියන්නේ මොනවද? සෝඩියම් ක්ලෝරයිඩ්. නේද? සෝඩියම් ක්ලෝරයිඩ් කියන ලවණය. සබන් ද්‍රාවණය අම්ලයක් බස්මයක්ද? බස්මයක්. ඔව් සබන් ද්‍රාවණය කියන්නේ බස්මයක්. මේ දෙක එකතන සෝඩියම් ඇතම් හයිඩ්‍රොක්සයිඩ් වගේ දේ. භූමි තෙල්. උදාසීන. ඔව් භූමි තෙල් එල්ල උදාසීන.
ভূমিতল উদাসী সিনেমা আমলে সিনেমা আমি উড়াচ্ছি নে রামুর রায় কিন্তু আমলে সাকালি আমলে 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 আপে সোডা বাসমে বাসমে ও আপে সোডা কেন বাসমে বিনাগিরি আমলে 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 আপনি বিনাগিরি বলে বলা দিয়ে নে বিনাগিরি বলে দিয়ে আমলে কোথায় তো দিয়ে অ্যাসিডিক অ্যাসিডিক অ্যাসিড অ্যাসিডিক জালায় দাসি দাসি উদাস জালে উদাস হরি দেব হরি স্যার হ্যাঁ স্যার মাখানো মা হরিয়ার পাহাতে দেখেন দার্শক বিদ্যাগারে দি ওপরে ভগবান সহ নিবাসী দি সাকসাগত হকে মিস বিনকর দাপন ওপন ওতে লিস্ট গাদ দি রতিনা ওয়ালা তে নেদ পুকুরবাদ মালিশ নীল লিটমাস পাত্র পুয়াক তাম্বু বাতুর দি নো নেদ পিএইচ পাত্র কাহা তাম্বু জালে নে কাহা তাম্বু জালে নে মেথিল অরেঞ্জ দাম্বুয়া তাম্বু জালে ফিনোফথালি প্রাথমিকমাস পাত্র নীলকাঠ রুমাল নীলকাঠ রুমাল আসলে ওটা ফেমস নীলকাঠ রুমাল কি বল সিন্ধু গুপ্ত আসলে হ্যাঁ আহতি না কিন্তু হ্যাঁ রাইট রাইট বিদ্যাগারে তো ওটা হামুর দাস রাইট দা মেতনি কোনচা বার বিদ্যাগারে দি হামবেলে দার্শক বল কিলা পিএইচ পাত্র লিটমাস পাত্র লিটমাস পাত্র ও বিদ্যাগারে নাম বলা হচ্ছে নীল লিটমাস পাত্র নে মানে আমাদের বিদ্যাগারে নীল লিটমাস পাত্র নীল লিটমাস পাত্র এটা বলছে আয় বলা দাম বলে বিদ্যাগার পিএইচ পিএইচ পাত্র পিএইচ করে দাও পিএইচ পাত্র পিএস পাত্র আয়া মেথিল মেথিল লরে মেথিল অরেঞ্জ মেথিল অরেঞ্জ মেথিল অরেঞ্জ আয়া ফিনফথালি ফিনফথালি ফিনফথালিন আয়ন প্রাতুলিটমাস পাত্র প্রাতুলিটমাস প্রাতুলিটমাস পাত্র
Right. ඔන්න විද්‍යාගාරයේ හම්බ වෙන දර්ශක ටික නේ. නිවසේදී සකසාගත හැකි දර්ශක මොනවද? නිවසේදී සකසාගත උපුරු වර්ධමාන යූසර්. උපුරු වර්ධමාන යූසර්. අය පුවක් තැම්බූ වතුර නේ. පුවක් තැම්බූ වතුර. අය මහතැම්බූ ජලය. මහතැම්බූ ජලය. අය තම්ගෝවා තම්බූ ජලය වෙන නිල් කටරළු මල් ජීස. හරි ඔන්න ඔය විදිහට බෙදලා තියෙන්න ඕන. ලියා ගන්න ලියා ගන්න මෙදිපත්ටි. ඔයාලට විභාග ලකුණු දුන්නද? ඔව් සර්. උන් දුන්නේ සර් මේ විභාගෙ තිබ්බා. සර් විභාගෙ තිබ්බා. දුන්න කට්ටිය කියන්න බලන්න ලකුණු. සර් අපිට විභාගෙ තිබ්බා ලකුණු දුන්නේ. ආය දුන්න කට්ටිය කියන්න බලන්න. ඒ වගේ 87යි. 87යි. වෙරි ගුඩ්. කවුද? තවද මොකද? සනිදු. ආරයි. ආ අනෙක් කට්ටිය? අපේ ඉස්කෝලේ විභාගේ පටන් ගන්න ලබන සතියේ බදාදා. ආ එහෙම බදා. එහෙනම් වාට තාම chance තියෙන හොඳ ලකුණු ගන්න. right. අ මිනුලිට 86යි. right. හරිද ලියාගත්තද ඉවරයි? ඉවරයි සර්. එනම් මකුවා. right. පහත ජේදේ හිස්තැන් වලට අදාළ පිළිතුර දී ඇති පිළිතුර අතරින් තෝරා යටින් ඉරක් අඳින්න. හරි. right. හොඳයි කියන්න බලන්න. සමුන්ද විද්‍යාගාරයේදී ලේබලයක් නොමැති ද්‍රව රසායනික සංකලනයක් හමු විය. එහි අඩංගු ද්‍රව්‍ය අම්ලයක්ද භස්මයක්ද යන්න හඳුනා ගැනීමට ඔහු එතකොට නොකතේ සඳුන්ට සඳුන්ට හම්බුණාලු විද්‍යාගාරයේදී ලේබල් කරපු නැති රසායන ද්‍රව්‍ය. එතකොට මේක අම්ලයක්ද භස්මයක්ද කියලා හඳුනා ගන්න
එයා මොනවද පාවිච්චි කරලා තියෙන්නේ? ලිද විද්‍යාගාරේ නේද මේක හම්බුනේ. මොන විද්‍යාගාරේ කියලා දර්ශකයක් වෙන්න එපැයි නේද? විද්‍යාගාරේ තමයි මේක හම්බෙලා තියෙන්නේ. මොන විද්‍යාගාර කියලා දර්ශකයක් මොනවද තියෙන්නේ? ලිට්මස් පත්‍ර නේ. රයිට්. ලිට්මස් පත්‍ර. භාවිතා කරලා එම ද්‍රව්‍ය මෙතිල් ඔරෙන්ජ් සමග රතු පැහැයක් ලබා දුන්නා. ආ ඒ ද්‍රව්‍ය පුතේ මෙතිල් ඔරෙන්ජ් එක රතු පැහැයක් ලබා දුන්නා. එතකොට මෙතිල් ඔරෙන්ජ් එක රතු පැහැයක් ලබා දෙන්නේ කවුද? අම්ල. ඔව් වෙරි ගුඩ්. මෙතිල් ඔරෙන්ජ් එක රතු පැහැයක් ලබා දෙන්නේ කවුද? අම්ල. අම්ල. අම්ල නේ. ඈ මෙතිල් ඔරෙන්ජ් බස්මේදී කහ පාටම. පාටකට එන්නේ නැහැ නේ. අම්ලේ තමයි. රතු පාටට හැරෙන්නේ නේ. එහෙමනම් ඒක අනිවාර්යයෙන්ම අම්ලයක් වෙන්න ඕන. රයිට්. එසේම සඳහන් බහුවිතාක ලිට්මස් පත්‍රවලින් ආ දැන් මෙයා ලිට්මස් පත්‍ර පාවිච්චි කරනවා. එහෙමනම් දැන් මෙයා අම්ලයක්. එහෙමනම් මොකද ඉස්සර වෙන්න ඕන? කර ලිට්මස් පත්‍රවලින් ඈ නිල් ලිට්මස් වෙන්න ඕන බදින්න නේද? දැන් මෙයා අම්ලයක් නේ. රයිට්. ඒකෙන් දා නිල් ලිට්මස් පත්‍ර මොන පාටද හැරෙන්නේ? ඔය පත්‍ර රතුද නේද? රතු රතු මෙලිට්මස් රතු පැහැයට හැරෙන්න ඕන. හරි මොනද දැන් ටෙස්ට් දෙකකින්ම දැන් මේක නේද? ටෙස්ට් දෙකකින්ම ලිට්මස් වලදී නිල් ලිට්මස් රතු පැහැයට හරවන්නේ අම්ල. එතකොට මෙතිල් ඔරෙන්ජ් ටෙස්ට් එකේදී ඒ ඩ්‍රාවල රතු පැහැයට හරවන්නේ අම්ල නේ. එමන මෙයාට හම්බෙලා තියෙන ඇත්තර මොකද්ද? අම්ලයක් තමයි හම්බෙලා. එම නිරීක්ෂණ හේතුවෙන් අදාළ ලේබල් සහිත ද්‍රව්‍ය අම්ලයක්. අම්ලයක් ලෙස තීරණය කරලා නේ. මොකද මේක? මේක අම්ලයක්. එක්ස්කියුස් මී සර්. ඔව්. සර් උඹේ එකට රතු ලිට්මස් ගන්න බැරිද? රතු ලිට්මස් දැම්මොත් පුතේ රතු පාටම නෙවෙන්නේ. අම්ලයේ පාට වෙනස් වෙනවද? නැහැ. ඉතින් අපිට තීරණය කරන්න පුළුවන්ද මේක මේක අම්ලයක්ද නැත්නම් උදාසීන ද්‍රව්‍යයක්ද කියලා තීරණය කරන්න පුළුවන්ද? ඈ? නේද අපි දැන් රතු ලිට්මස් දැම්මොත් හරි රතු දැම්මොත් අම්ලයේදී රතුම තමයි. හරි. එතකොට භස්මයේදී තමයි යන් නිල් වෙන්නේ. දැන් මේ අම්ලයක් නේ. හැබැයි ඒ වගේ තමයි රතු ලිට්මස් උදාසීන ද්‍රව්‍යයේදී නේ. රතු ලිට්මස් උදාසීන මාධ්‍යයේදී රතු පාටම තමයි. එතකොට පුතේ නේද? බැලුවා ගත්තේ උදාසීන දෙයක් වෙන්න පුළුවන්. ඒකෙන් අපිට මේ එක පාටම තීරණය කරන්න බෑ. රයිට්. යම් කිසි රසායන ද්‍රව්‍යයකට ඕගොල්ලෝ රතු ලිට්මස් දැම්මොත් ඒක පාට වෙනස් වෙන්නේ නැත්තම් ඒ ද්‍රාවණය එක්කෝ අම්ලයක් වෙන්නත් පුළුවන් නැත්තම් උදාසීන ද්‍රව්‍යයක් වෙන්නත් පුළුවන් නේද? දෙකෙන් එකක් වෙන්න ඕන. ඒක හරියටම කන්ෆර්ම් කරගන්න මොකද දාන්න ඕන? නිල් ලිට්මස් කඩදාසියක් දාන්න. නිල් ලිට්මස් කඩදාසියක් දැම්මොත් අම්ලයක් නම් ඒක හැරෙනවා රතු පාටට. උදාසීනයි නම් ඒ නිල්ම තමයි නේ. ඒකින්ද රතු ලිට්මස් ගන්න බෑ මෙතන ඉන්නු නිල් ලිට්මස්. හරි ඊළඟ බලන්න එම නිරීක්ෂණ හේතු ඒක හරි වෙනයි. එම තීරණය තවුරණ තහවුරු කිරීම සඳහා ඒක ද අම්ලයක් කියලා හොයාගත්තා. ඒක තවුරණ තහවුරු කරන්න උඹට කියන්නේ තවුරණ තහවුරු කරන්න ඔව් පිස්තර මොකක්ද දෙන්න ඕන? ෆිනොක්ටලින්ද ෆිනෝල්ද? ෆිනොක්ටලින්. ඔව් අපි ඉගෙන ගන්න තියෙන දර්ශකය අන්නේ පිස්තර දෙන්න ඕන මොකද මුදේ? ෆිනොක්ටල්. නේ. පිස්තර දෙන්න ඕන ෆිනොක්ටල්. ෆිනොක්ටල්. ද බාල්කක් මොනදී? එහිදී එම ජල සාම්පලයේ වර්ණය නැත්නම් අම්ලයක් නේ. එමනම් ෆිනොක්ටලින් හැරෙන්න මොන පාටද දෙන්නේ? ෆිනොක්ටලින් ඈ
අවර්ණම තමයි මේ ෆිනොප්තලින් කියන අවද ද්‍රාවණයක්. එයා අම්ලයේදී මොකද වෙන්නේ? අම්ලයේදී අවර්ණ. අම්ලයේදී අවර්ණ. හරි. ෆිනොප්තලින් අම්ලයේදී අවර්ණ. එමන මතෙන් දෙන්න ඕන අවර්ණ. අවර්ණ. විය. ඒ අනුව ද්‍රව්‍ය මොකද්ද? අම්ලයක්. අම්ලයක් ලෙස. නේ? අම්ලයක් ලෙස ස්ථිර කරලා ඒ කියන්නේ පරීක්ෂණ තුනකින්ම ඔප්පු කරා මේක අම්ලයක් කියලා. නේ? පරීක්ෂණ තුනකින්ම ඔප්පු කරා. ඊළඟට කියන මොකද? සමහර මල් වර්ග වල විෂ අම්ලකස් හඳුනා ගැනීම සඳහා මොකක්ද දෙන්නේ? දර්ශක. දර්ශක ලෙස භාවිත කරලා නේ? දර්ශක ලෙස භාවිත කළ හැකි. උදාහරණයක් ලෙස පොකුරු වදමල් විෂ සැලකිය හැකි අතර එය අම්ල සඳහා පොකුරු වදමල් විෂ අම්ලයේදී මොන පාඩද ලබා දෙන්නේ? රතු පාට. රතු පාට. නේ? මම ඔයගොල්ලෝ ඔක ක්ලාස් එකේදී වීඩියෝ එකක් දාලම පෙන්නුවා. රයිට්? අම්ලයේදී රතු පාටයි, භස්මයේදී කොළ පාට. භස්මයේදී කොළ පාටයි. නේද? පොකුරු වදමල් විෂ අම්ලයේදී රතු පාටයි, භස්මයේදී කොළ පාටයි. ඔබලා මෙතන ඉන්නව මොකද්ද? රතු. මේ රතු පැහැයක් ලබා ගන්න. අම්ල භස්ම එකතු වීමෙන් අම්ල හා භස්ම එකතු වීමෙන් මොනවද හැදෙන්නේ? උදාසීන. දාසීන. දාසීන ද්‍රව්‍යයක් තමයි හැදෙන්නේ. මේ කියන්නේ අම්ලයේකුයි භස්මයේකුයි එකතු වුණාම මේ දෙන්න උදාසීනීකරණය වෙලා උදාසීන ද්‍රව්‍යයක් හදනවා. මේ උදාසීන ද්‍රව්‍යයක් රයිට්. ඒතර අම්ල භස්ම දෙන්න ප්‍රතික්‍රියාව නේ, අම්ල භස්ම ප්‍රතික්‍රියාවට අපි කියනවා උදාසීනීකරණය. මොකද කියන්නේ? උදාසීනීකරණය. උදාසීනීකරණය නේ. ඒකෙන් වෙන්නේ මොකද? අම්ල භස්ම ඒ දෙන්නගේ මේ අම්ලයේ තියෙන ගතියක් නැති වෙනවා, භස්මයේ තියෙන ගතියක් නැති වෙලා උදාසීන නේ. ඒකට නියුට්‍රල් නේ. එම ද්‍රව්‍ය හඳුනා ගැනීමට දැන් උදාසීන ද්‍රව්‍ය ඒක හඳුනා ගැනීමට මොකද පාවිච්චි කරන්නේ? pH කඩදාසි. හ්ම්. pH කඩදාසි නැත්නම් HP කඩදාසි කියන දාසියක් ගැන අපි කියන්නේ නැහැ නේද? මොකද එන්න ඕනේ? pH කඩදාසි. හරි, pH කඩදාසි වල පාවිච්චි. එහිදී ලැබුණු වර්ණයට අදාළ අංකය 7. නේ? ඒක උදාසීන ද්‍රව්‍යයන්ගේ අංකය තමයි අංක 7. හරිද මේක හැමෝගෙම? ලියාගත්තද හැමෝම? ඔව්, ඔව් සර්. ඔව්. නැතිනම් ටියුට් එක නැති කට්ටිය උඩ බලන්න තමයි ඉන්නේ. right ඔන්න තවත් එකක් තියෙනවා. පහද ඒහි දැක්කේ හැඳින්වීම හා ගැලපෙන ද්‍රව්‍ය B කොටසින් තෝරා යා කරන්න. ඔව්. අපි බලමු එහෙනම්. A කොටස B කොටස. හරි. කියලා මුදී මීමැසි දස්තිකදී ආලේප කරනු ලබයි. මොනවද මීමැසි දස්තිකදී ආලේප කරන්නේ? මීමැසි කෑවොත් මොනවද ගන්නෙද? ආප්ප සෝඩා. ආප්ප සෝඩා ගන්න. ඇයි ආප්ප සෝඩා ගන්න මීමැසි කාපු තැන? ඈ? මීමැසි කාපු තැන ඇයි ආප්ප සෝඩා ගන්න? මීමැස්සගේ විෂ ආම්ලිකයි. මේ මීමැස්සගේ විෂ ආම්ලිකයි. එතකොට ඒ ආම්ලික ගතිය නැති කරන්න අපි දෙන්න දාන මොකද්ද? භස්මය. එතකොට ආම්ල සෝඩා කියන්නේ භස්මය. නේද? එතකොට අම්ලයක් සහ භස්මයක් දෙන්න ප්‍රතික්‍රියා කරලා මොනවද හදන්නේ? උදාසීන ද්‍රව්‍යයක් හදනවා. නේද? එතකොට මුදී අතද අර විෂවල තියෙන ආම්ලික ගතිය නැති වෙනවා කියන්නේ විෂ නැති වෙනවා තමයි.
right? Gastritis සමනයට සඳහා ලබා දෙන්න. Gastritis වල මොනවද ලබා දෙන්නේ? Milk of magnesium. Oh, milk of magnesium. මොකද gastritis කියලා කියන්නේ? Gastritis. අපි මේ තියෙන ආමාශය තියෙනවා මේ ආහාර ජීර්ණ පද්ධතිය කියලා ආමාශය කියලා අවයවය. ඒ ආමාශය ඇතුලේ තියෙන හොදේ ස්වභාවිකවම හයිඩ්‍රොක්ලෝරික් අම්ලය තියෙනවා. ඒ අතුන් එක බොන්නේ නැහැ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හරි? හයිඩ්‍රොක්ලෝරික් අම්ලය අපි ආමාශය තුල තියෙනවා තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හරිද? එතකොට මේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය මොනවද කරන්නේ? මම ක්ලාස් එකේ කියලා දුන්නා. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය මොකද මොනවද කරන්නේ ආමාශයේ තියෙන ඈ? පන්තිර මං කියලා දුන්නා. ඈ? අපි ගන්න ආහාර වල ඉන්නවනේ කවුද ඉන්නේ? ශුද්ධ ජීවීන් ඉන්නවා. අනේ ආහාර වල ඉන්නා ශුද්ධ ජීවීන්. ඒ ශුද්ධ ජීවීන් ඒගොල්ලෝ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය මගින් විනාශ කරනවා. ඒක එකක්. අනිත් එක තමයි ආහාර ජීර්ණය සිදු කරනවා. ඒක ආහාර ජීර්ණයට උදව් වෙනවා හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හරි? හරිද? ඒ කියන්නේ රසායනික ජීර්ණයක් එක නෙවෙයි. ඒ කියන්නේ ආවාස කියන ආහාර කැලි තවදුරටත් කුල් චූටි කැලි වලට කනවා. එතකොට ඒ සඳහා හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ඕන. එතකොට දැන් අපි ආහාර ගත්තම පොදි ආමාශයේ පැය 4ක් විතර ওই ආහාර රැඳිලා පවතී. හරි? එතකොට ආහාර ගන්නේ නැතුයි කියොත් එimhe ආමාශයේ හිස්. ආමාශයේ හිස්. අපි කෑම වෙලාවට කන්න නැතුව කෑම වේල පවක් වෙනවනම් හරි වේලවල් දෙකක් විතර ලොකා ඉන්නවනම් හරි ආමාශයේ හිස් වෙනවනේ. එතකොට මොකද වෙන්නේ? අර හයිඩ්‍රොක්ලෝරික් අම්ලය කරන්න වැඩක් නැතුය. හරි හයිඩ්‍රොක්ලෝරික් අම්ලව බලාගෙන ඉන්නවා මට මගේ වැඩේ කරන්න දැන් ආහාර නැහැ. හයිඩ්‍රොක්ලෝරික් අම්ලව කරන්නේ ආමාශයේ පිටියදම හානි කරනවා. හරි ආමාශයේ පිටිය තුවාල කරන හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. ତେରපුගේ ආමාශයේ පිටිය තුවාල වෙනවා. එතකොට අපිට දැවිල්ලයි. ඒක තමයි ඔය ગેස්ට්‍රයිටිස් කියලා කියන්නේ. හරි එතකොට අපිට ඉන්න බෑ. වාර දැවිල්ලක් තියෙන්නේ නේ. මට නම් හිතලා නැහැ කවදාකවත්. හරිද? ගොඩක් දැවිල්ලක් එනවා. එතකොට අර හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ යාගේ තියෙන සැර අඩු කරන්න අපි දානවා මොනවද දැන් දාන්නේ? බාෂ්පයක් දාන්න. right? එතකොට බාෂ්පය කියලා අපිට පුළුවන් ද කියලා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් බොන්න? ඈ? පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් බොන්න පුළුවන්ද? නෑ. ඒ සඳහා අපි මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා කියන්නේ දුබල බාෂ්පය. හරිද? ඒක පුතේ ඖෂධයක් විදිහට තමයි අපි දෙන්නේ මෙතන. මිල්ක් ඔෆ් මැග්නීසියම් කියලා කියන්නේ මොනවද? මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා බාෂ්පය. right? මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්. මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා බාෂ්පය තමයි දෙන්නේ. right එතකොට මේ නේද අම්ල බාෂ්ප ප්‍රතික්‍රියා කරලා නේද කියන්නේ උදාසීනීකරණ ලක්කේ ලාමු දෙන්නේ අර අම්ලයේ තියෙන ගතිය සැර අඩු කරනවා එතන හරි එතකොට අපි සාහනය කියලා පස්සේ අම්ලව කිරීම දෙක් කරන්නේ මොනවද පස්සේ අම්ලකතාව එක් කරන මොනවද කියලා අපි පසට අලුහුණු දා නේ විශේෂම ගොවියා නේද ගොවිතැන් කරන කට්ටිය තමයි මේ වැඩේ කරන්නේ නැතුව අපි කරන්නේ නැහැ නේ මම දැකලා තියෙනවා යෝරෙලිය බදුල්ල බණ්ඩාරල මේ පැතිවල එහෙම ගොඩක් ගොවියන් මේ වැඩේ කරනවා. ඒකෙන් පුතේ පසේ ආම්ලිකතාවය වැඩි වෙනවනේ. ඇයි වැඩි වෙන්නේ පසේ ආම්ලිකතාවය? මම පන්ති දි කියලා දුන්නා. ඇයි පසේ ආම්ලිකතාවය වැඩි වෙන්නේ? ඈ? පසේ ආම්ලිකතාවය වැඩි වෙන පුතේ අපි පසට විවිධ රසායනික පොහොර අපි භාවිතා කරනවානේ දීර්ඝ කාලයක් මුළුල්ලේ. එතකොට මේ රසායනික පොහොරව භාවිතයේ හේතුවෙන් සහ පසේන ශුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වයේ හේතුවෙන් පසේ ආම්ලිකතාවය වැඩි වෙනවා. එතකොට ඒක භෝගවලට හොඳ නැහැ. මේ භෝගවල තියෙන මුල් මැරෙනවා. සැර වැඩින්නේ පස සැරයි. පස සැරයි. right? අදෝ පසේ ඉන්න අපිට හිතකර ශුද්ධ ජීවි. ඒගොල්ලන්වත් මේක හොඳ නැහැ. එකිනෙකුගේ පස නිසරු වෙනවා. පස නිසරු. එකිනෙකට කරන්නේ පසෙ තියෙන ආම්ලිකතාවය අඩු කරන්න
අපි එදින දාන බස්මය. ඒත් බස්මය අපි දෙක මොනවද පාවිච්චි කරන්නේ? අලුහුණු. මේක තමයි අර ගොබිය සුදු පාට දිහන්නේ. අලුහුණු. right එතකොට මේක වතුරත් එක්ක මිස් වෙලා මොකද මේ? ආම්ල බස්ම ප්‍රතික්‍රියා කරලා පස්සේ ආම්ලයේ ගතිය අඩු කරනවා. පැහැදිලිද? විද්‍යාවේදී ප්‍රබල අම්ලයකි මොකද්ද? හයිඩ්‍රොක්ලෝරික් ප්‍රබල අම්ලයට හයිඩ්‍රොක්ලෝරික් අම්ලය නේ. ඊට අමතරව දින අම්ල මොනවද විද්‍යාවේදී තියෙන ප්‍රබල අම්ල? සල්ෆියුරික් නයිට්‍රික් නේ. ඇසිටික් ඇසිටික් නෝ ඇසිටික් කියල දුබල අම්ලය right. ඔගොල්ලෝ ගියාක් තියෙන විද්‍යාවේදී භාවිතා කරන අම්ල තුනක් කියන්නේ කිව්වොත් අනිවාර්යයෙන්ම මේ තුන තමයි සල්ෆියුරික් නයිට්‍රික් හයිඩ්‍රොක්ලෝරික්. හරි ඒ තුන ලියන්නම ඕන. සල්ෆියුරික් අම්ලය, හයිඩ්‍රොක්ලෝරික් අම්ලය, නයිට්‍රික් අම්ලය. ඊට අමතරව තමයි තියෙන මොකක්ද? ඇසිටික් අම්ලය තියෙන පොළ එක දුබල අම්ලයක්. ඊට පස්සේ සිට්‍රික්, ෆොස්ෆොරික් ඒ වගේ තියෙන පොළ. විද්‍යාවේදී ප්‍රබල බස්මේ කවුද? ප්‍රබල බස්මය. පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. ආ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. right potassium hydroxide උදාසීන ද්‍රවදේශි මධ්‍යසාර. මධ්‍යසාර right උදාසීන ද්‍රව තමයි මධ්‍යසාර. හරිද? right නරමල් මේ පහත වගන්දි නෙවරදි නම් හරි ලකුණුද වැරදි නම් වැරදි ලකුණුද යොදන්න කියලා PA කරලා තියෙන කාපෑරිය. හරිද හරිද? හරි. හරි. PA කරලා තියෙන කාපාටයි තමයි. ෆිනොප්තයින් සුදු කුඩක් වන අතර මධ්‍යසාරයේ දිය කර අවර්ණ ද්‍රාවණයක් තනා ගන්න. හරිද හරිද? ඈ? ෆිනොප්තයින් සුදු කුඩක් වන අතර මධ්‍යසාරයේ දිය කර අවර්ණ ද්‍රාවණයක් තනා ගන්න. හරිද හරිද? කියන්න. හරි. ඒක හරි. right ඒක හරි. මෙතන තමයි කහපෑ ගොඩක් වුණ අතර ජලයේ දියකර ඒව ද්‍රාවණය තනා ගන්න. හරි. ඔව් ඒකත් හරි. නේද? ෆිනොප්තලින් වතුරින් ඉන්නේ නෑ. ෆිනොප්තලින් දිය වෙනකොට මධ්‍යසාරවල. right? මෙතන ඔරෙන්ජ් නම් වතුර දිය වෙනවා. නිල් ලිට්මස් දැමුවිට නිල් පාටම වන්නේ බස්ම වලදී පමණි. හරිද වැරදිද? වැරදි. ඇයි ඒ? උදාසීන ද්‍රව්‍ය වලත් නිල් පාටයි. ආ වෙරි ගුඩ්. උදාසීන ද්‍රව්‍ය වලත් නිල් පාටයි නේ. ඉතින් මේ ප්‍රකාශය වැරදි. හරි නේද? නිල් ලිට්මස් බස්මේදී නිල් පාටයි. එයා උදාසීන මාධ්‍යයේදී නිල් පාටයි. පතුලිට්මස් අම්ල සඳහා පතුලිට්මස් අම්ල සඳහා රතු පැහැදීම අතර ලවණ සඳහා නිල් පැහැදීම. ඒක ඒක හරිද නේද? පතුලිට්මස් අම්ල සඳහා රතු පැහැදීම. වැරදි. පතුලිට්මස් අම්ල සඳහා රතු පාටයි. මේක මේ පැත්ත හරි. මෙතන ලවණ නිල් පාටයි. වැරදි. වැරදි. ලවණ සඳහා එයා රතුම තමයි පාට වෙනස් වෙන්නේ නැහැ. ඉතින් ඒක වැරදි. හුවක් තැඹු ජලය බස්ම සඳහා තද රතු පැහැයක් ලබා දෙයි. හරි වැරදි. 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 ෂුවර්ද?
වක්තම් වූ ජලය බස්ම සඳහා තද රතු පැහැයක් ලබා දී. මොකද කියන්නේ? බුලත් පිට මතක් කරගන්න. බුලත් පිට කනකොට රතු පාට වෙන්නේ ඇයි? බුලත් පිට කනකොට රතු පාට වෙන්නේ ඇයි? දැන් පුතේ බුලත් පිට කනකොට බුලත් පිට මොනවද තියෙන්නේ? මොනවද තියෙන්නේ? වක් තියෙනවා, කුණු තියෙනවා. නේද? බුලත් පිට හප හප ඉන්නකොට ටික වෙලාවකට කට රතු පාටයි ගහන කියලා රතු පාට. එයි මේ. වක් සහ කුණු තියෙනවා. වක් කියලා කියන්නේ දර්ශකයා, කුණු කියන්නේ බස්මය. මොකද වෙන්නේ? රතු පාට වෙනවා. ඒකෙන් මේ ප්‍රකාශය හරි නේද? මේක හරි. රයිට් දෙවෙනි කොටස හොඳයි දැන් ඔය දින උත්තර ලියන්න තියෙන්නේ ඈ හරි දැන් මේක ඕගොල්ලෝ පොතේ තමයි කරන්න ඕනේ නේද පොතේ තමයි කරන්න දැන් මෙහෙමයි ටියුට් ටික හරියට ලස්සනට තියාගෙන ඉන්න ෆයිල් කවරයක් එම දාලා ඈ ෆයිල් කවරයක් එම දාලා ටියුට් එක ලස්සනට තියාගෙන තියෙන්නේ දෙන දෙනෙව්වා නැත්තම් දැන් දැන් වල දාන්න එපා මං කිව්වා හරි පන්ති පටන් ගන්නකොට මුලින්ම ෆයිල් කවර අරගෙන ලස්සන ටියුට් ටික දාගෙන වෙනම පොතක් තියාගන්න ඕන මේ වගේ ටියුට් කරනකොට වගේ උත්තර ලියන්න පොතක් තියාගන්න කොළ කෑය වල එළිය තැන් තැන් වල දාන්න එපා හරි ඒතර විභාග ළඟම කොට ඕගොල්ලෝ ටක් දාලා ඒක හොයාගෙන පාඩම් කරලා ලේසි වෙන්න ඕන පිළිවෙලට තියෙන්න ඕන හරිද හරිද එහෙම තියෙන්න ඕන ඈ නිවසේදී භාවිතා කරන අඹුල් රසක් සහිත ද්‍රව්‍ය නම් කරන්න අපි නිවසේදී හම්බෙන අඹුල් රසක් සහිත ද්‍රව්‍ය මොනවද කියන්නේ බලන්න නාරා සියඹලා වෙරි ගුඩ් මේ දෙහි දොඩා නාරා දොඩා බී සියඹලා තක්කාලි ගොරක අනියනේ ටික යන දෙහි දොඩම් සියඹලා තක්කාලි විනාකිරි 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 අවිටක ලේන මේ ඇති ඈ ඊයෙ කරමුද අඹුල් රස සහිත ද්‍රව්‍ය මේ පොදි වලින් හඳුන්වනු ලබන නම කුමක්ද අම්ල අම්ල උත්තරේ අම්ල අඹුල් රස නැති කිරීමට භාවිතා කරන ද්‍රව්‍ය හඳුන්වනු ලබන නම කුමක්ද බස්ම අඹුල් රස නැති කරන්න පාවිච්චි කරන මොනවාද බස්ම මොනවද බස්ම උත්තරේ බස්ම ඉහත තුනේ දැක්වූ ඒවා සඳහා නිවසේදී භාවිතා කරන ද්‍රව්‍ය මොනවද කියන්නේ ඉහත තුන කියන්නේ මෙන්න මේ කියන්නේ බස්ම නේ ඊට තුනේ දැක්වූ ඒවා ගැන බස්මනේ එතකොට බබන් ෂැම්පු අප සෝඩා ඔව් නිවසේ භාවිතා කරන භාවිතා බස්ම සඳහා නිවසේදී භාවිතා කරන මොනවද තියෙන්නේ සබන් පලියා ෂැම්පු අප සෝඩා ඔව් උත්තර දෙලියා ගන්න සබන් සබන් අප සෝඩා දැව අලු දියකල ජලය අලු දියකල ජලය දන්තාලේප ඔව් දැව අලු දියකල ජලය දන්තාලේප නේද ටූත් පේස්ට් දන්තාලේප ෂැම්පු ෂැම්පු
ඩිටර්ජන් පවුඩර් නේ අපි කියන මොනවද? රෙදි සේදුම්කාරක කුඩු. රෙදි සේදුම්කාරක කුඩු. රෙදි සේදුම්කාරක කුඩු. ඇතිනේ ඈ මොන බස්මල අපි ගෙදර පාවිච්චි කරන බස්ම. ඊයේ කියන මොකද? විද්‍යාගාරයේ භාණ්ඩාගාරයේ අම්ල වර්ග මොනවාද? සල්ෆියුරික් අම්ලය, සල්ෆියුරික් අම්ලය, හයිඩ්‍රොලොජික් අම්ලය, නයිට්‍රික් අම්ලය. ඔව්. අම්ලය. මෙතන ලියන්නේ සල්ෆියුරික් අම්ලය. සල්ෆියුරික් අම්ලය. නයිට්‍රික් අම්ලය. නයිට්‍රික් අම්ලය. හයිඩ්‍රෝක්ලෝරික්. හයිඩ්‍රෝක්ලෝරික් අම්ලය. ඔය තුන තේරෙනවද මුලින්ම? ඒ සල්ෆියුරික්, නයිට්‍රික්, හයිඩ්‍රෝක්ලෝරික්. හරි? ඔය තුන තමයි මුලින්ම තියෙන්න ඕන. ඊට පස්සේ ලියන්න පුළුවන් නම් ඕගොල්ලොන්ට right මේ තුන ලියවට පස්සේ නේද ඇසිටික් සිට්‍රික් ඇසිටික් සිට්‍රික් right ෆොස්ෆරික් ඒ වගේ ලියන්න පුළුවන් අර තුන ලියවට පස්සේ ඈ හරි මුලින්ම මේ තුන ලියන්න කියන මුලින්ම ලියනකොට මේ තුනේ සල්ෆියුරේ නයිට්‍රේට් හයිඩ්‍රොක්ලෝරයිඩ් ඊට පස්සේ තමයි අද තෝරන්නේ මේ තුන ලිව්වත් ඇති උත්තරේ මේ තුන ලිව්වත් ඇති sodium hydroxide, calcium hydroxide, potassium hydroxide. Very good, very good. මේක ලියාගත්තද කට්ටිය? ඔව් සර්. නේද? ඒතර විද්‍යාගාරේ භාවිතා කරන බාෂ්ම වල නේ එතරම් අමුතු තමයි නේ මුලින්ම ලියන්න ඕනද අර කුන්දන? නේද මුලින්ම ලියන්න ඕන sodium hydroxide. Sodium hydroxide, potassium hydroxide, ඊට පස්සේ calcium, මේ calcium hydroxide. Sodium hydroxide, potassium hydroxide, calcium hydroxide. පස්සේ තව ඉන්නවා මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් ඉන්නවා නේ ඒ වගේ දේවල් ලියන්න ඊළඟ කියලා පුතේ හත්වෙනි ප්‍රශ්නේ අම්ලව බාෂ්ම ගුණ නොදක්වන ද්‍රව්‍යයේ හඳුන්වන නම කුමක්ද අම්ලව බාෂ්ම නොදක්වන ද්‍රව්‍යය හවුද උදාසීන ද්‍රව්‍ය උදාසීන ද්‍රව්‍ය නේ මොනවද උදාසීන ද්‍රව්‍ය පරිසරයේ ඇති එවැනි ද්‍රව්‍ය කීපයක් නම් කරන්න ඔව් උදාසීන ද්‍රව්‍ය පරිසරයේ තියෙන මොනවද මතේ ලුණු ද්‍රවණේ සීනි ද්‍රවණේ ග්ලූකෝස් ද්‍රවණේ වෙරි ගුඩ් ජලය නිකම් නිකන් නිකම් ආසුත ජලය කියලා ආසුත ජලය ආසුත ජලය හැබැයි පරිසරයේ ආසුත ජලය නෑ ඒක හදාගන්න එපා නිකම් ජලය කියලා ජලය ජලය
සීනි ද්‍රාවණය මධ්‍යසාර භූමිතෙල් ග්ලූකෝස් ද්‍රාවණය අනේ ටික ලියන්න ඔය ඇති ඈ ඔන්න තවට ඒ ප්‍රශ්නේ ඉවරයි රයිට් අපි මොකද දෙවෙනි ප්‍රශ්නේ දර්ශකයා මොනවද මොනවද දර්ශක කියලා කියන්නේ අම්ල හා බස්ම හඳුනා ගැනීම සඳහා භාවිතා කරන ද්‍රව්‍ය. හරි? අම්ල හා බස්ම හඳුනා ගැනීම සඳහා භාවිතා කළ හැකි ද්‍රව්‍ය දර්ශක ලෙස හඳුන්වනවා. මෙහිදී මේවා අම්ල හා බස්ම වලදී වෙනස් වර්ණ ලබා දුන්නු. අන්න ඕක අපි ලියලා දාමු. ලියන්න. යන්න ලියමු නැති කට්ටිය. අම්ලහ බස්ම හඳුනා ගැනීම සඳහා අම්ලහ බස්ම හඳුනා ගැනීම සඳහා භාවිතා කළ හැකි ද්‍රව්‍ය භාවිතා කළ හැකි ද්‍රව්‍ය දර්ශක ලෙස හඳුන්වනවා. මෙහිදී මේවා අම්ල හා බස්ම හමුවේ මේදී මේවා අම්ල හා බස්ම හමුවේ අම්ල හා බස්ම හමුවේ එකිනෙකට වෙනස් වර්ණ ලබා දෙන එකිනෙකට වෙනස් වර්ණ ලබා දෙන හරි ඕක ඔබම ලිව්වොත් හොඳයි නැත්නම් අරගත් කමන්නේ නැහැ right ඒ කියන්නේ අම්ල හා බස්ම හඳුනා ගැනීම සඳහා භාවිතා කළ හැකි ද්‍රව්‍ය ඒක තව ටිකක් ලස්සනට හැඩ කරන්න අරකත් ලියලා දා හරි එතකොට තමයි හොඳ ඔගොල්ලෝ දක්ෂයි කියලා තේරෙන්නේ අන්න එතන ඊළඟ බලන්න විද්‍යාගාරයේ දර්ශක වර්ගයේ ලිට්මස් පත්‍ර නිල් රතු ලිට්මස් පත්‍ර ඔව් මෙතන පොඩ්ඩක් නිකන් පොඩි බලා තියවන නිකන් පොඩ්ඩක් නිකන් අපහසුද කියලා දේවා තියවන රයිට් ඕකේ විද්‍යාගාරයේ දර්ශක වර්ගයේ ලිට්මස් පත්‍ර කරකට ලිට්මස් පත්‍ර right ලිට්මස් පත්‍ර අම්ල බස්ම හා උදාසීන ද්‍රව්‍ය වල දැමු කොට ඇතුළත වර්ණ පරිසර කුමක්ද? ඒ කියන්නේ ලිට්මස් පත්‍ර අම්ල හා බස් කියන්නේ අම්ල බස්ම හා උදාසීන ද්‍රව්‍ය වල දැමු කොට ඇතුළත වර්ණ පරිසර කුමක්ද කියලා අහනවා. ලිට්මස් අම්ල සමග රතු පාටයි නිල් ලිට්මස් බස්ම සමග වෙනසක් නැත නිල් ලිට්මස් උදාසීන සමග වෙනසක් නැත රතු ලිට්මස් අම්ල සමග වෙනසක් නැත රතු නිස්ම රතු ලිට්මස් බස්ම සමග නිල් පාටයි රතු ලිට්මස් උදාසීන සමග වෙනසක් නැත ඕක දැන් පුතේ දැන් ලියන්නේ ගොත් දැන් හෙන හැලක් වෙනවා නේද ඔලිද right ඒ කියන්නේ අපිට මෙන්න මේ වගේ ලස්සන ඔයගොල්ලෝ උත්තරයකට right ගන්න කොටුවක් හරි මේ වගේ කොටුවක් ගන්න ලස්සනට හරි කොටුවක් ගහලා
අපිට මේක මෙහෙම කියන්න පුළුවන්. right එතකොට මෙතන මේක අම්ල. අම්ලයේදී ලබා දෙන වර්ණ මේ සම්ලයි. ඊට පස්සේ බාස්මයි. ඊට පස්සේ උදාසීන. හරි. එතකොට රතු ලිට්මස්. නිල් ලිට්මස්. right. එතකොට මේවා කොටුවක් ගහලා තමයි උත්තරේ ඇති පුතේ. අය තේරෙනවා නේද? ඇයි? අය හැරියෙන්නේ නැහැ. right. රතු ලිට්මස් සම්ලේඛ මොන පාඩක ලබා දෙන්නේ? රතුම තමයි නේ වර්ණ පාරයන්ට වෙන්නේ. බක්මේදී නිල් උදාසීනගේදී රතුම තමයි. වෙනසක් නැහැ. ඔව් නිල් ලිට්මස් සම්ලේඛයේ රතු බක්මේදී නිල්ම තමයි. උදාසීන ද්‍රව්‍යයේදී නිල්ම තමයි. ඔන්න කොටුවේ හොරෙන් ඇති. එතකොට මෙතන ඔන්න නේද? දැන් නිල්ලෙක්වස් බස්මහා උදාසීන රාවයේදී මේ දෙකේදී මත්තරම වර්ණ වෙනසක් සිදු නොවේ. වර්ණ වෙනසක් සිදු නොවේ. මෙතනත් ඒකම ලියන්න පුළුවන්. පතුලෙත් බස් මෙතෙන්දි වර්ණ වෙනසක් සිදු නොවේ. උදාසීනයේදී වර්ණ වෙනසක් සිදු නොවේ. නේද? ඔන්න ගහගන්න ටේබල් එක. හරිද? නෑ සර්. හරි සර්. හරි නේද? එහෙනම් මේකෙන් මම කිව්වා ක්ලාසිකේටර් නම් දෙකක් නේ. මොකද්ද? බාරණි. හරි තේරුණාද? ආ මේ ර නේද? බස්මේදී රතුලින්මස් නිල්. අම්ලේදී නිල්ලින්මස් රතු.
මොකද බරණි අනිර අගිනේ බලන්න ස්වභාව පරිසරය ස්වභාව පරිසරයේ එවැනි දර්ශක කීපයක් නම් කරනවා පොපුරු වදමාලියුෂ පුවත් තැඹු ජලය නිල් කඩල රුලියුෂ කාතල් ගංගෝව තැඹු ජලය ඔව් නේද අපිට ලියන්න පුළුවන් එතන එන්න මේ ටික නේ ස්වභාවික පරිණාමයේ දැර්ශක මොනවාද උදේ පොකුරු වදමල් තැඹු ජලය පොකුරු වදමල් තැඹු ජලය අය වක් තැඹු ජලය වක් තැඹු ජලය අය නිල් කටරළු තැඹු ජලය ගිරි පිල්ලා මල් තැඹු ජලය සංගෝව තැඹු ජලය ඔව් නිල් කටරළු මල් තැඹු ජලය කහ තැඹු ජලය කහ තැඹු ජලය දම්ගෝව තැඹු දම්ගෝව තැඹු ජලය අපෝ වෙන තරම් උදේ හරි නේද හරිනේ right ඊළඟට බලමු තක්කාලි ලුණු ආපසෝඩා සබන් විනාගිරි සීනි භූමිතෙල් හකුරු අලුදිය කළ ජලය පාන්පිදි ශැම්පූ ගොරකා සියඹලා ඒක ද්‍රව්‍ය අතරින් ආම්ලික බාෂ්මික උදාසීන ද්‍රව්‍ය වෙන් කර ලියන්න රයිට් මෙන්න මේ පොටි ලියන්න ඕන මොකද මේ විදිහට වෙන් කරලා රයිට් අපි කියමු බලන්න ආම්ලික ගානි මේ ලිස්ට් එකේ තියෙන ආම්ලික කියන බලන්න තක්කාලි තක්කාලි විනාගිරි තක්කාලි නේ ඊට පස්සේ විනාගිරි විනාගිරි නම් වෙනවා විනාගිරි නේද ඊට පස්සේ විනාගිරි හම් වෙනවා ඊට පස්සේ හම් වෙනවා රක ගොරක ඊට පස්සේ සියඹලා විතරයි නම් වෙන්නේ ආම්ලික බල ඔච්චරයි බාෂ්පක දවල් මොනවද හම්බ වෙන්නේ ආප්ප සෝඩා හම්බ වෙනවා ආප්ප සෝඩා ඊට පස්සේ සබන් ඊට පස්සේ හම්බ වෙනවා අය අපිට අනුග්‍රිය කළ ජලය එතකොට පුතේ හම් වෙනවා අපිට ෂැම්පු හරි ඔන්න අපිට හම් වෙච්චි බාෂ්පක ද්‍රව්‍ය උදාසීන ද්‍රව්‍ය මොනවද ලුණු ලුණු හම් වෙනවා සීනි සීනි හම් වෙනවා භූමි තෙල් හම් වෙනවා පකුරු පකුරු හම්බ වෙනවා
පාන් පිටි. හරි. හරිද? හරි නේද? හායි ඉන්නේ කවද අපි? දැන් මෙතන දෙන පොතේ උදාසීන ද්‍රව්‍ය අම්ල හා භෂ්ම සංයෝග ලබා දෙන වර්ණික මොකද්ද? ඔබ දැන් මෙතන පොතේ pH හරදාස සම්බන්ධ දෙයක් නේ. හරි අපි බලමු pH හරදාසිය වල මෙන්න මේක දුන්නා බලන්න. मैं सल्फ्यूरिक एसिड සල්ෆියුරික් ඇසිඩ් 98. ඉතින් මේවා පුතේ අපි ඇහිේ බැලුවොත් මේ ඉතින් ඉවරදම ඉවර රයිට්. දැන් මෙතන බලන්න මේ මොනවද මේක? නයිට්‍රික් ආම්ලය නේ මේ පහත් නේ නයිට්‍රික් ඇසිඩ් කියලා ගහලා තියෙනවා. රයිට්. එතකොට ඒකෙන් ගහලා තියෙන මේ 69යි. යන් පර්සන්ටේජ් එක. කියන්නේ සාන්ද්‍රණය 69යි. ඒ කියන්නේ 69ක් මොනවද තියෙන්නේ? නයිට්‍රික් ආම්ලය. එතකොට වතුර කොච්චරද තියෙන්නේ? 131යි. 131 නේද? එතකොට වතුර 131යි. නයිට්‍රික් 69යි. කියන්නේ මෙයා ප්‍රබල ආම්ලයක්. ඒක ප්‍රබල ආම්ලයක්. රයිට්. මෙවවා 98 එවවත් තියෙනවා නේද? නේ මේ වතුර අපිට එකතු කරලා මේකේ සැර බාල කරන්න පුළුවන්. නේද? දැන් මේ තරමක් දුරට සැර අරක කාලෙදි 98යි. මේක 169යි. ඒ කියන්නේ වතුර ප්‍රමාණය වැඩි කරලා ඉන්නේ. අනිත් එක බලන්න ඔයගොල්ලෝ මේ ගහලා තියෙන පින්තූර. ඉතින් ඔයගොල්ලෝ පේනවා. මේකේ පින්තූර ගහලා තියෙනවා මේ නේද? ගිනි ගන්නා සුළුයි. මේක පුතේ ගිනි ගන්න පටස් ගන්න. අතතේම දාගත්තා. අතර දාගත්තොත් ඉවරයි. රයිට්. ඒ වගේම තමයි නේ මේක ඇවිල්ලා උඩ. 20යි. ඇඟදී වැරළොත් ඇඟ පිච්චලා යනවා. හරිද? හරි. ඒකට ඒව ගහලා තියෙනවා.
අනිත් එක තමයි මේ බලන්න මේ වගේ ලේබල් එක මම ඉංග්‍රීසියෙන් ගහලා තියෙන්නේ. මේ ඉංග්‍රීසියෙන් ගහලා තියෙන පුතේ hazard warning. මේ එක කියන්නේ පුතේ අනතුරු ඇඟීමක් කරලා තියෙනවා. Right? අනතුරු ඇඟීමක් කරලා තියෙනවා. මේක කොච්චර මේක හානිදායක වෙනවද කියන එක ඕගොල්ලෝ අනතුරු ඇඟීමක් කරලා තියෙනවා. අවවාදයක් දීලා තියෙනවා. හරි? අනිත් එක තමයි මේක හැලෙන එක මේ පොගුළු ආරක්ෂා වෙන ගත හැකි පියෝර ප්‍රිකෝෂන්ස් අනිත් එක තමයි බැරි වෙලාවත් ඔයාලගේ ඇඟේ හැලුනොත් එහෙම අපි ලබා දිය යුතු ප්‍රථම ආධාර ෆස්ට් එයිඩ් මොනවද හරි ඒ වගේ දේවල් දීලා තියෙනවා රයිට් අපට ඉවගෙන අවබෝධය තියෙන ඕන අල්ලන්නේම යන්න එපා හරිද අල්ලන්නේම යන්න අපිට හානිදායකයි හලා ගන්න එපා මේ පරිසරයට හානි කරයි මේ පරිසරයට හානි කරේ ඒක වගේ අක්ක ගන්න ඕනේ නේ ඒ මාරාන්තිකයි පරිසරයට හානි කරයි මේ රොකුද පොළවට රොකුද පොළවේ ඉන්න සුත්‍ර ජීවීන් විනාශය මෙතන කොහොමද වැඩේ පිටුන වැටුනොත් එහෙම මොකද වෙන්නේ පුතේ දැන් මේම මේ මෙහිම නෙවෙයි වෙන්නේ ඇත්තටම මීට වඩා දරුණු යර සාම්සල් කුරික්කම හැමෝත් හරි ඉතින් ඇට පෑදෙනවා ඇටම් දිරාගෙන යන්නේ අතුරට හරිද තේරෙනවා නේද මේ අම්ල භෂ්ම කිරුවා කොච්චර ප්‍රබලද කියලා රයිට් ඒත් මේවා විද්‍යාගාරේ දිනකොට එහෙම ගිහිල්ලා අතපත ගන්නෙම යන්නේ නැහැ හරි අය මම දන්න අම්ල භෂ්ම මම තමයි කෙරුමා රයිට් කෙලෙම ගිහිල්ලා අල්ලන්නෙම නැහැ ටීචර් තමයි වැඩේ කරන්නේ ඔයාලා අල්ලන්නේ නැන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය ග්ලව්ස් දාලා අල්ලන්න ඕන මේ ලිට්මස් කඩදාසි නේ ඔව් දැන් මේක රතු පාටන දිහා අඩු වෙලා තියෙන්නේ මොකද නිල් ලහ රතු ලිට්මස් හරි ඒක ඔයගොල්ලෝ දන්නවද මම මේක ඔයගොල්ලෝ උගන්වලා තියෙන්නේ ඔතන මේක තියෙනවා නේද මෙතිල් ඔරේන්ජ් කුඩු හා රයිට් මෙතිල් ඔරේන්ජ් කුඩු ඔකේ දැන් අපේ මේ ප්‍රශ්නේ කරමු බලන්න අපි ඉස් පිටේ නේ ඉතින් පරදස් මෙතන pH right දැන් ඔයගොල්ලෝ කඩේ pH කඩදාසි ගත්තොත් එහෙම ඕක මෙන්න මේ වගේ තමයි හැම්බෙන්නේ දැන් මේක උඩ ගහලා තියලා වර්ණ කේතේ මේ කලර් කෝඩ් එක මේ උඩම පිටුවේ තියෙනවා උඩම පිටුව තියෙන කලර් කෝඩ් එක right එතකොට මේ ඇතුළු පිටු තමයි අර pH පටි ඒක කහ පාටයි එතකොට අපි අර ද්‍රාවණේ ගොබලා ලබා දෙන වර්ණය මෙයත් එක්ක තියලා මැච් කරලා බලනවා නේ මැච් කරලා බලනවා මේක ඕගොල්ලෝ ගියන තේ වීඩියෝ එකකින් කියලා දුන්නා හරි එතන බලන්න මෙතන මේ මෙතන නම් තියෙන හැබැයි 1 3 5 අන්න එහෙමයි තියෙන්නේ හරි නමුත් 14 දක්වා තියෙනවා නේද මේ තියෙන pH පරිමාණය මේ අපි කියන්නේ pH පරිමාණ හරි pH පරිමාණ හරි එතකොට අපි කියන්නේ ඔව් මෙතන බින්දුවේ දාලා තියෙන රයිට් එකේ අපි ඒවන මේ 1 සිට 6 ගන්නවා
එකේ සිට හය දක්වා අම්ල. මේ මෙතන බිංදුවක් තිබ්බ ගැටලුවක් නැහැ. ඒ කියන්නේ බිංදුව ඉඳලා හය දක්වාම කියන්නේ අම්ල. හත කියන්නේ උදාසීන. මේ හත කියන්නේ උදාසීන. ඉතින් මෙතන ඉඳලා මෙතනම තියෙන්නේ වාෂ්ප. මොනවද තේරෙන්නේ කියලා තියෙනවා අහන්න. හොඳයි. අම්ල වාෂ්ප උදාසීන ද්‍රව්‍ය හඳුනා ගැනීම යොදා ගන්නවා pH කඩදාසියක අංක යොදා ඇති ආකාරය හිත දැක්කේ. ඔව්. මොනවද pH කඩදාසියේ අංක දීලා තියෙන විදිහක් තියෙනවා. සමස්තුත් මෙතන මේකේ පොඩ්ඩක් මේ මෙතන ඊසලය. මෙතන මේක 6 දී ඉවර වෙන්නේ. රයිට් මෙතන යන්න එපා. හරි මෙතෙන් යන්න එපා. මේක දකන්න බෑ. හරි. මේ ඉතාලේ මෙතන ඉවර කරා නේද? 7 කියන්නේ නේ. 7 කියන්නේ උදාසීන නේ. මේ ටික නෑ. කියන්නේ මේ ටික නෑ. අනිත් ඒවා. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය තමයි අම්ලය ග්ලූකෝස් අදාළ pH අංක අනුව ABC අතරින් තෝරා ද්‍රාවණයේ නම ලියන්න. එතන පුතේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එයා අංක කීයද සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අම මෙතන ලියන්න. මේ ඒගොල්ලෝ ඔයගොල්ලෝ එතකොට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා ලියලා right ඔව් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා ලියලා C සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් යා බක්මයක් නේ එහෙනම් මොකද අකුරද C එහෙනම් C කියලා ලියන්න එහෙනම් තවද හයිඩ්‍රොක්සයිඩ් නම්ද A අනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය මොකද්ද අපුර A නේද A A පැත්ත තමයි යන්නේ ඒ ලුණු ද්‍රාවණය B මේ ලුණු ද්‍රාවණය ඉත කියලා කියලා ඉතලක් ගන්න ලුණු ද්‍රාවණය B ලුණු ද්‍රාවණය පුතේ B නේ යා උදාසීන නේ එයා හිතේ වෙන මෙතෙන් නේද ලුණු ද උදාසීන උදාසීන අංකය තමයි 7 ඒ කියන්නේ B නේද B विद्यागारे तीन मन स्वरूप स्वरूप වශයෙන් ගලියව තමයි කුඩු වශයෙන්. ඒත් මේවා අපි දිය කළා තමයි හදාගන්නේ ද්‍රාවණ. හරි? කුඩු වශයෙන්. ඊළඟ කියනවා ෆිනොක්ටලින් මීතයිල් ඔරෙන්ජ් වල වර්ණය මොනවාද? ෆිනොක්ටලින් දැන් මේ හිතන කොහොමද ලියන්නේ අපි? හ්ම්? එතකොට මුතු ඔයගොල්ලෝ ලියන්න ඕනේ මෙහෙමයි. right? phenolphthalein ලියුවොත් එහෙම නේද phenolphthalein ලියුවොත් එහෙම නේද phenolphthalein හිතලයක් ගාලා ඒකේ කුඩු phenolphthalein කුඩු මොන පාටද ලැම්බිලි පාටයි phenolphthalein සුදු පාටයි සුදු පාට සුදු සුදු right ඒක සුදු එයාගේ ද්‍රාවණය phenolphthalein ද්‍රාවණය මොන පාටද අවර්ණයි අවර්ණ අන්න ඔහම ලියන්න අවර්ණ අයි ෆිනොක්ටල් කුඩු සුදු පාටයි ද්‍රාවණය අවර්ණ ඔහම ලියන්න ඊට මීතයිල් ඔරෙන්ජ් ඒක කොහමද ලියන්න කහ පාටයි තැඹිලි පාටයි කුඩු මීතයිල් ඔරෙන්ජ් कुछ
ஏய் திராவிடங்களோட பாட்டுது. ஏ நான் பாடுறது தான் இல்லை, எனக்கு திராவிடர் நான் பாடு. റെക്കോർഡിംഗ് ഒക്കെ പറയണം. பினோத்தலின் அம்ல சமதா பாஷ்பசங்கு லபாதது வர்ண மனுவாது பினோத்தலின் அம்லே குணப்பாடு குத்தி லபாது இல்லை அவர்ணை அவர்ண பினோத்தலின் பாஷ்மேனே ரோச பாட்டை ரோச பாட்டை மீதையோட அம்ல சமகா பாஷ்பசங்கு லபாதது வர்ண மனுவாது மீதையோட அம்ல சமக லபாதது ரத்து பாட்டை ரத்து ഭാഷ സമഗ കഹക്കിയാന്നേ വർണ്ണ വെനസാക്തിക്ക് നോക്കിയാ ലിയാൻ ഇസ്റ്റേ വർണ്ണ വെനസാക്തിക്ക് നോക്കിയാ ലിയാൻ എത്രത്തേ വർണ്ണ വെനസാക്തിക്ക് നോക്കി ഓരോരുത്തരുടെ പാടുമായിരിക്കും പാസ്റ്റനായിട്ട് മെയ്ക്കരുതി തന്നെ പോയി മതിക്കണം. ഇല്ലാകട്ട മമ്മ ഉങ്ങളോട് ദാളാ തീരുവാ ഇല്ലെങ്കിൽ പാടുന്നു സപ്തവീതത്തെ എത്ര സപ്തവീതത്തെ പാടുവോ അപ്പം ലബനത്തെ പാടാൻ കാണും പറ എത്ര വാളക്ക് ക്ലാസ്സൊക്കെ ബ്രാഹ്മി ക്ലാസ്സൊക്കെ ഏറ്റവും ദിക്കം ഇക്കട്ടെ ഞാനി ഇളക്ക് എത്തിമോ വളരെ എത്തിയമാ ട്യൂട്ടർ അനിവാര്യം പ്രിന്റ് ഔട്ട് ഇറങ്ങുന്ന നമ്മൾ സദ്യയെക്കൊണ്ട് ഏകോപത്തെ ഗുഡാക് തരുവൻ താമ ക്ലാസ് ഫീസ് ദാലനഹ മേ ജൂലി മാസത്തെ ഇതിൻ ജൂലി മാസി അത് വിശിതേക റൈറ്റ് ഇക്കിന്ന ദാൻ 15 കൊണ്ടാണ് ദാല ദീനോ ഏക ചുട്ടക് തമാപേന മതക് കരന്ന മേ ഓക്കേ എന്ന മ അത് പന്തിയ ദൻ നവത്ത ഒന്ന് കേറ്റു തിനോദ ഓക്കെ.